ඊළඟ මාතෘකාව ලියා ගන්න. බෙන්සීන්හි ඒක ආදේශිත ව්‍යුත්පන්නවලදී ඉලෙක්ට්‍රෝපිලික ආදිශ ප්‍රතික්‍රියාවල වේගය වෙනස් වන ආකාරය. බෙන්සීන්හි ඒකාදිශිත ව්‍යුත්පන්නවලදී, ඒ කියන්නේ හයිඩ්‍රජන් එකක් ඉවත් වෙලා මොනවා හරි එකක් තමයි සම්බන්ධලා තියෙන්නේ. බෙන්සීන්හි ඒකාදිශිත ව්‍යුත්පන්නවලදී ඉලෙක්ට්‍රෝපිලික ආදිශ ප්‍රතික්‍රියාවල වේගය වෙනස් වන ආකාරය යටතේ ලියන්න. සක්‍රියකාරී කාණ්ඩයක් බැඳුණු විට ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි වෙන අතර ප්‍රතික්‍රියාශීලීතාවද වැඩි වේ. එවිට බෙන්සීන් වලට වඩා පහසුවෙන් එම් ප්‍රභේදය ප්‍රතික්‍රියා කරයි. නමුත් වික්‍රියකාරී කාණ්ඩයක් බැඳුණු විට ප්‍රතික්‍රියා වේගය අඩුවන අතර ප්‍රබල තත්ත්ව අවශ්‍ය වේ. සක්‍රියකාරී කාණ්ඩයක් බැඳුනොත් ඒකත් එක්ක ප්‍රතික්‍රියා කරන්න ලේසි. වික්‍රියකාරී එකෙක් බැඳුනොත් එයත් එක්ක ප්‍රතික්‍රියා කරන්න අමාරුයි. ඒක තමයි ඔළුවේ තියෙන්න ඕනේ. මෙන්න මේ තුන දාගන්න. මේ x කියලා එකක් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට ඒකට සාපේක්ෂව මේක තමයි ඕතෝ තැන, මේක මෙටා, මේක පැරා. මේක ඕතෝ මෙටා පැරා. මෙතන x බඳුනත් ඕතෝ මෙටා පැරා. ඒ ටික අඳගන්න. ඊට පස්සේ ලියන්න බෙන්සීන් වල ස්ථායි පයි ඉලෙක්ට්‍රෝන වලාවක් පවතින නිසා එයට හානියක් නොවන ලෙසට ඉලෙක්ට්‍රෝෆිලික ආදිශ ප්‍රතික්‍රියා සිදු කරන අතර එය ලාක්ෂණික වේ. ඊට පස්සේ ලියන්න මාතෘකාව බෙන්සීන් වල ඒකාදිශ ව්‍යුත්පන්නවලදී ඕතෝ පැරා හා මෙටා යොමුකාරී කිරීමේ හැකියාව. කියලා මෙන්න මේක දාගන්න. මෙතන OH එකක් ප්ලග් වෙලා තියෙන්නේ, මෙතන NH2 එකක්. එතකොට මේ කාබන් වල ඔක්සිජන් වල දෙක p කාක්ෂික පෙන්ලා තියෙයි. මේ ඊතල දක්වන්න හොඳේ. මෙන්න ඊතල දෙකක්, මෙන්න ඊතල දෙකක්, E හිස් දෙකක්, මේ E හිස් දෙක ගන්න දාන්න. මෙන්න E හිස් දෙකක්, මෙන්න E හිස් දෙකක්, මෙන්න එක E හිසක්. මෙන්න මේ බන්ධනේ. ඊට පස්සේ මෙහෙම අසමානතාවය දාලා මෙන්න ලියන්න සක්‍රියතාව වැඩි වේ. ඊට පස්සේ ලියන්න මෙහිදී ප්‍රභේද දෙකම එකම ආකාරයට සමාන්තර පීකාක්ෂික අතර ඉලෙක්ට්‍රෝන ගලා යාමේ ආචරණයක් ඇත. මේ ඉලෙක්ට්‍රෝන ගලනවා සමාන්තර පීකාක්ෂික වල. ඒක තමයි මේ පෙන්ලා තියෙන්නේ ඊතල වලින්. මේ ඉලෙක්ට්‍රෝන ගලනවා. ඊට පස්සේ ලියන්න එය ඔක්සිජන් හා නයිට්‍රජන් වල විද්‍යුත්තාව හේතුවෙන් ඉලෙක්ට්‍රෝන පිටතට ආකර්ෂණය වීමේ ප්‍රවණතාවට වඩා වැඩිය. මෙයාලගේ විද්‍යුත්තාව හින්දා ඉලෙක්ට්‍රෝන අදිනවා එහාට, මෙහාට අදිනවා, දකුණට අදිනවා වඩා වැඩිය. ඒ නිසා ෆීනෝල් හා ඇනිලීන් යන දෙකම සක්‍රියකාරී වේ. නමුත් නයිට්‍රජන්ට වඩා ඔක්සිජන් වල විද්‍යුත්තාව වැඩි නිසා එහි ඉලෙක්ට්‍රෝන පිටතට ආකර්ෂණ ප්‍රමාණය වැඩිය. එම නිසා
එම නිසා ෆීනෝලයට වඩා ඇනිලීන් සක්‍රියකාරී වේ. මේක ඔක්සිජන් වල විදුලියතාව වැඩි හින්දා මේක ඉලෙක්ට්‍රෝන දකුණු පැත්තට අදිනවා වැඩි මේකට වඩා. එතකොට සමස්තයක් විදිහට ගත්තාම වැඩිපුර ඉලෙක්ට්‍රෝන තල්ලු කරන්නේ මෙන්න මේකේ. මොකෝ මේකේ මෙහාටත් අදිනවනේ ගොඩක්. මේකේ එච්චර අදින්නේ නැහැ. එතකොට ගොඩක් ඉලෙක්ට්‍රෝන වමට නැත්තම් මේ නැස්ටි දිහාට තල්ලු කරන්නේ මේකේ. දෙකේම මේ පැත්තට තල්ලු කරනවා. මේකේ මෙහාට ගොඩක් අදිනවනේ. එතකොට අර මෙහාට තියෙන බලය අඩු වෙනවා. මේකේ චුට්ටයි මෙහාට අදින්නේ. එතකොට මෙහාට තියෙන බලය සමස්ත වැඩි. ඒ හින්දා මේකට නම් මේකේ සක්‍රියකාරී ස්වභාවය වැඩි. ඇනිලින් වල සක්‍රියකාරී ස්වභාවය වැඩි. ලියන්න ඊළඟට මේ සඳහා එම ඒක ආදේශිත ව්‍යුත්පන්නවලදී ඇතිවන සංප්‍රයුක්තාචරණ පිළිබඳව සලකා බලමු. ඊළඟට ලියන්න සක්‍රියකාරී කාණ්ඩයක් බැඳී ඇති විට කියලා මෙන්න මේ ස්ට්‍රක්චර් ටික දාන්න. මේ ෆීනෝල් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ එකසර මෙතෙන්ට දෙනවා. එතකොට බන්ධන 5ක් තියාගන්න බැරි හින්දා මේ බන්ධනේ මෙතෙන්ට කැඩෙනවා. මෙන්න ඒ ඉලෙක්ට්‍රෝන පෙන්ලා තියෙයි සංප්‍රයුක්ත ව්‍යුව. ඊට පස්සේ මේ ඉලෙක්ට්‍රෝන මෙතෙන්ට දෙනවා. මෙන්න එක බන්ධනයක් වුණා. ඊට පස්සේ මේ බන්ධනේ මෙතෙන්ට කැඩුණා. ඊට පස්සේ මේ ඉලෙක්ට්‍රෝන මෙතෙන්ට දුන්නා. බන්ධනයක් හැදුවා. මෙන්න මේක මෙතෙන්ට කැඩුවා. ඊට පස්සේ මේ ඉලෙක්ට්‍රෝන මෙතෙන්ට දුන්නා. මේ බන්ධනේ මෙතෙන්ට ඉලෙක්ට්‍රෝන විදියට දුන්නා. ඒ ටික අඳ ගන්න. ඊට පස්සේ ලියන්න ඉහත සංප්‍රයුක්ත ව්‍යුව වලට අණුව පෙනී යන්නේ ඕතෝ හා පැරා ස්ථාන වලට මේ ඕතෝ හා පැරා ස්ථාන වලට ඍණාරෝපණ ලැබීමෙන් එම ස්ථාන ඉලෙක්ට්‍රෝන වලින් පොහොසත් බවක්, ඒ කියන්නේ වැඩිපුර ඉලෙක්ට්‍රෝන තියෙන්නේ පොහොසත් බවක් නිරූපණය කරන බවයි. ඒ අනුව වෙනත් ආදිස්ත කාණ්ඩයක් එම ස්ථාන වලට යොමු වන බැවින් සක්‍රියකාරී කාණ්ඩ ඕතෝ පැරා යොමුකාරී වේ. ඒ කියන්නේ මේ ෆීනෝල් වලට තව මොන හරි කාණ්ඩයක් සම්බන්ධ වුණොත් ඒක සෙට් වෙන්නේ එක්ක ඕතෝ තැනකට නැත්නම් පැරා තැනකට. ඒ වගේ ඉලෙක්ට්‍රෝන ගණනත් වැඩි ඒ තැන් වලට තමයි සෙට් වෙන්නේ. ඊළඟ මාතෘකාව ලියා ගන්න වික්‍රියකාරී කාණ්ඩයක් බැඳී ඇති විට මේ සංප්‍රයුක්ත ව්‍යුව දාගන්න. මේ බන්ධනේ මෙතෙන්ට ගෙනහිල්ලා මේ බන්ධනේ මෙහාට කඩලා තියෙන්නේ. ඊට පස්සේ ආශ්‍රයෙන් තමයි මේ සංප්‍රයුක්ත ව්‍යුව ටික ඇඳලා තියෙන්නේ. ව්‍යුව ටික ඇඳලා ලියන්න. ඉහත සංප්‍රයුක්ත ව්‍යුව වලට අනුව පෙනී යන්නේ ඕතෝ හා පැරා ස්ථාන වලට ධනාරෝපණයක් ලැබී ඇති බැවින් එම ස්ථානයන්හි ඉලෙක්ට්‍රෝන නිසරුතාවක් ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන අඩු ගතියක් පෙන්වන බවයි. ඉලෙක්ට්‍රෝන නිසරුයි. ඉලෙක්ට්‍රෝන අඩුයි. එබැවින් එයට සාපේක්ෂව
මෙටා ස්ථානයේ ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි බැවින් ධනාරෝපණයක් නැහැ, ඍණාරෝපණයකුත් නැහැ. එහෙම වුණාට ධනයකට වඩා මොනවත් ආරෝපණයක් නැති එක ඉලෙක්ට්‍රෝන වලින් සරුවනේ. මෙටා ස්ථානයේ ඉලෙක්ට්‍රෝන සරුතාවක් ඇත. එබැවින් අපහසුතාවකින් වුවද වෙනත් කාණ්ඩයක් මෙටා ස්ථානයට යොමු වේ. මේ නිසා මෙය මෙටා යොමුකාරී බව පැහැදිලි වේ. ඊළඟ මාතෘකාව හැලජන පරමාණුවක් බැඳී ඇති විට මේක මේ එකසර මෙතනට බන්ධනයක් හදනවා. එතකොට ඊට පස්සේ මේ බන්ධනය මෙතනට කැඩෙනවා. ඊට පස්සේ මේ ඉලෙක්ට්‍රෝන මෙතනට දෙනවා. මේ බන්ධනය මෙතනට ඉලෙක්ට්‍රෝන විදියට පත් වෙනවා. ඊට පස්සේ මේ ඉලෙක්ට්‍රෝන මෙතනට දෙනවා. මේ බන්ධනය මෙතනට කැඩෙනවා. ඊට පස්සේ ලියන්න ඉහළ සම්ප්‍රයුක්ත වීවලට අනුව පෙනී යන්නේ ඕතෝ හා පැරා ස්ථාන වලට මේ ඕතු තැන් වලට පැරා තැන් වලට ඍණාරෝපණ ලැබී ඇති නිසා එම ස්ථාන ඉලෙක්ට්‍රෝන සරුතාවක් පෙන්වන අතර වෙනත් ආදිස්ස කාණ්ඩයක් මෙම ස්ථාන වලට යොමු වේ. එනම් හැලජන වික්‍රියකාරී වුවද ඕතෝ පැරා යොමුකාරී වේ. එක විශේෂයෙන් මතක තියාගන්න, ගොඩක් වෙලාවට අහනවා. මෙන්න මේ ශ්‍රේණිය දාගන්න NO2 වලට වඩා ඉලෙක්ට්‍රෝපිලික ආදිශ ප්‍රතික්‍රියාශීලතාව මේ නයිට්‍රෝබෙන්සීන් වලට වඩා හැලජනයක් බැඳිච්ච එකේ වැඩි, ඊට වඩා බෙන්සීන් වල වැඩි, ඊට වඩා මෙතන OH වෙන්න ඕනේ. OH2 නෙමෙයි මෙතන OH. ඒ කියන්නේ ෆීනෝල් වැඩි, ඊටත් වඩා වැඩි NH2 එකක් ප්ලග් වුණාම. ඊට පස්සේ යටින් ලියන්නේ ඉලෙක්ට්‍රෝපිලික ආදේශ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව කියලා. ඊට පස්සේ මෙන්න මේක දාගන්න. මේ ක්ලෝරින් වල පීකාක්ෂික, ඒ පීකාක්ෂික අතර ඉලෙක්ට්‍රෝන ගලා යාම, මේ ක්ලෝරින් දිහාවට ඉලෙක්ට්‍රෝන අදින එක. මේකේ ඊතල 3ක්, ඊහිස් 3ක් දාන්න, මේකේ 2ක් දාන්න. ඊට පස්සේ ලියන්න මෙහිදී සමාන්තර පීකාක්ෂික අතර ඉලෙක්ට්‍රෝන ගලා යාමේ ආචරණය හැලජනයේ විද්‍යුත්තුනතාව නිසා ඉලෙක්ට්‍රෝන පිටතට ආකර්ෂණීය ප්‍රවණතාවට වඩා මෙන්න එළියට අදින එක ප්‍රවණතාවට වඩා අඩුය. මෙහෙට තියෙන ෆෝස් එක අඩුයි, මේ පැත්තට තියෙන ෆෝස් එකට වඩා අඩුය. ප්‍රවණතාවට වඩා අඩුය. ඒ හේතුවෙන් බෙන්සීන් න්‍යෂ්ටියට ඍජුව හැලජනයක් බැඳී ඇති විට වික්‍රියනයක් සිදුවේ. වෙන්නේ වික්‍රියනයක්. එහෙම වුණාට අලුත් කාණ්ඩයක් සම්බන්ධ වෙද්දී ඕතු පරායිස්ථාන වලට තමයි සම්බන්ධ වෙන්නේ. ඒක විශේෂයි. ඊටස්තරුවක් දාලා ලියා ගන්න. සක්‍රියකාරී කාණ්ඩ සියල්ල ඕතු පරා යොමුකාරී වන සියල්ල බෙන්සීන් න්‍යෂ්ටිය සක්‍රියණය නොකරයි. ඔය පොයින්ට් එක මතක තියාගන්න MCQ වලට අදාළ. උදාහරණයක් දාලා ලියන්න හැලජන. ඊළඟ පොයින්ට් එක මෙටා යොමුකාරී වන සියල්ල බෙන්සීන් න්‍යෂ්ටිය වික්‍රියණය කරයි. නමුත් වික්‍රියකාරී කාණ්ඩ සියල්ල මෙටා යොමුකාරී නොවේ. ඊළඟට උදාහරණ කියලා දාලා ලියන්න හැලජන. විනාඩියක් ඔය දෙන්න මේ ප්‍රශ්නේ කරන්න. දැන් කරපු තියරි ටිකෙන් තමයි තියන්නේ.
වික්‍රියකාරී සියල්ලම මෙටායොම්කාරී වැරදි. මෙටායොම්කාරී වන සියල්ල බෙන්සින් ඇස්ටි වික්‍රිය කරයි හරි 4. සක්‍රියකාරී සියල්ල මෙටායොම්කාරී වැරදි ඕතුපරා. ඊළඟට මෙටායොම්කාරී වන සියල්ල බෙන්සින් ඇස්ටි සක්‍රිය නොකරයි හරි. ඕතු හා පැරවුම්කාරී වන සියල්ල බෙන්සින් ඇස්ටි සක්‍රිය නොකරයි හරි. සක්‍රියකාරී කාණ්ඩ ඕතු පැරවුම්කාරී හරි. 2 හේතු මැච් වෙන්නේ නැහැ. ඔක්සිජන් පරමාණු නයිට්‍රජන් පරමාණුට වඩා වැඩි හරි. ෆීනෝල ඇනිලීන්ට වඩා සක්‍රියතාවයෙන් වැඩි. වැරදි 3. නයිට්‍රෝබෙන්සීන් බෙන්සින් ඇස්ටිය වික්‍රිය කරයි හරි. ක්ලෝරෝබෙන්සීන් වලට වඩා නයිට්‍රෝබෙන්සීන් වල වික්‍රිය බව වැඩි. හරි 2. බෙන්සින් වල ස්ථායීතාව දක්වන ලාක්ෂණික ප්‍රතික්‍රියා. තලිය බෙන්සින් නෙමෙයි මුහුණත් දෙකේම දෙපසින් ලිහිල් ලෙස බැඳුණු විස්ථානගත ඉලෙක්ට්‍රෝන වලාවක් අඩංගු වේ. ඒ හේතු නිසා බෙන්සින් වල ඉලෙක්ට්‍රෝන වලින් පොහොසත් වන බැවින් ඒවා ඇල්කීන මෙන් ඉලෙක්ට්‍රෝපයිල කෙරෙහි ප්‍රතික්‍රියාශීලී වේ. අප සාකච්ඡා කළ පරිදි මේ ඉලෙක්ට්‍රෝන විස්ථානගත වීම නිසා බෙන්සින් අමතර ස්ථායීතාවක් පෙන්නුම් කරයි. ඒ නිසා මේ චක්‍රීය විස්ථානගත වීම බිඳී යන ප්‍රතික්‍රියාවලට බෙන්සින් පහසුවෙන් භාජනය නොවේ. එබැවින් බෙන්සින් වල ලාක්ෂණික ප්‍රතික්‍රියාව වන්නේ ඇල්කීන වල මෙන් ඉලෙක්ට්‍රෝපිලික ආකලන නොව ඉලෙක්ට්‍රෝපිලික ආදේශ ප්‍රතික්‍රියා වේ. ඊට පස්සේ බෙන්සීන් වල ඉලෙක්ට්‍රෝපිලික ආදිශ ප්‍රතික්‍රියා කියලා දාලා මෙන්න මේ රියැක්ෂන් එක දාන්න. මේ පෙන්ලා තියෙන්නේ. මේ E+ කියන්නේ ඉලෙක්ට්‍රෝපයිලේ ඒක ආදේශ වෙලා තියෙනවා. කාබකටනක් හැදෙන එක තමයි වෙන්නේ. එතකොට මේ කාබන් පරමාණුව ඉලෙක්ට්‍රෝපයිලය අතර බන්ධනයක් හැදෙනවා. මේ ස්ටෙප් එක ඇල්කීන වලට HBr ආකරණයේ පළමු පියවරට ගොඩක් සමානයි. ඊට පස්සේ ඒක දක්වන මේ සම්ප්‍රයුක්ත ව්‍යුහ ටික මේ පෙන්ලා තියෙන්නේ. මේ ටිකක් දාගන්න. මේ රියැක්ෂන් එක දාලා ඊට පස්සේ මෙන්න මේ ටික දාන්න. මේ ප්‍රස්තුත ලකුණක් දාන්න. මේක දාලා මේ ඒකට උඩින් දාන්න එක පියවර කියලා. ඊට පස්සේ දෙක පියවර කියලා මේක දාන්න. දෙක පියවර කියලා දාලා මේක දාන්න. දෙක පියවර කියලා මේක දාන්න. ඊළඟට මාතෘකාව ලියා ගන්න නයිට්‍රෝකරණය. නයිට්‍රෝකරණය කියලා මේ රියැක්ෂන් එක දාන්න. සාන්ද්‍ර නයිට්‍රික් සාන්ද්‍ර සල්ෆියුරික් ගාපුවම සෙල්සියස් 50 දී නයිට්‍රෝබෙන්සීන් හදාගන්න පුළුවන්. මේකදී ඉලෙක්ට්‍රෝපයිලය වෙන්නේ NO2+ කියන ආයනය. ඒක ලියා ගන්න පොයින්ට් එකක් විදියට.
ඊට පස්සේ යාන්ත්‍රණය කියලා දාලා ලියන්න. යාන්ත්‍රණය කියලා මාතෘකාව දාලා මේක දාන්න. H2SO4 HNO3 කියන එක මෙහෙම ලියන තියෙයි. HNO3 කියන එක HONO2 කියලා මේ HNO2 ධන O3 HNO3 මෙහෙම ලියලා. එතකොට ඒකෙන් මේ HSO4- කියන ආයනය හැදෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම තමයි මේ බන්ධන විකරණය වෙලා අන්තිමට ජලයයි NO2+ අයනය හැදෙන්නේ. මොකෝ NO2+ නේ ඉලෙක්ට්‍රෝපයිලේ. එතකොට නයිට්‍රික් වලින් මෙන්න මෙතන ධනාරෝපණයක් තියේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝන මෙහාට ඇදිලා තමයි මෙන්න මේ විදිහට NO2+ එක හැදෙන්නේ. ඒකනේ ඉලෙක්ට්‍රෝපයිලේ. ඊට පස්සේ මෙන්න යාන්ත්‍රණය පෙන්ලා තියෙයි. මේ NO2+ එකට පහර දෙනවා. මේ ස්ටෙප් එක දාගන්න. මේක තමයි යාන්ත්‍රණය. මේ ස්ටෙප් එකේ හයිඩ්‍රජනයක් තියෙයි. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එකේ තමයි හයිඩ්‍රජන් එක ඉවත් වෙන්නේ. එතකොට මේකෙත් මෙන්න මේ සංකීර්ණයට මේ සම්ප්‍රයුක්තව අඳින්න පුළුවන්. මේ දෙක තමයි යාන්ත්‍රණයට දාලා වෙන්නේ. මේ දෙකයි මේ උඩ එකයි තමයි යාන්ත්‍රණයට දාලා වෙන්නේ. මේකදී බයිසල්ෆේට් අයනය භස්මය වෙනවා. විශේෂ කරුණු කියලා දාලා ලියන්න. දෙවන පියවරේ ප්‍රෝටෝනය ප්‍රතිග්‍රහණය කරන මේ හයිඩ්‍රජන් එක ගන්න එක්කෙනා. මේ හයිඩ්‍රජන් එක ගන්න එක්කෙනා. ප්‍රෝටෝන ප්‍රතිග්‍රහණය කරන ලුයිස් භස්මය බයිසල්ෆේට් HSO4- වේ. ඊළඟට මෙහිදී ජල අණුවක් ඉවත් වන බැවින් විජලනයක් සිදුවේ. ජලය ඉවත් වෙන එක තමයි විජලනය කියන්නේ. මේ ජලය ඉවත් වෙලා. ඊළඟට මෙහිදී සල්ෆියුරික් අම්ලය අම්ලයක් මෙන්ම උත්ප්‍රේරකයක් ලෙසද ක්‍රියා කරයි. මෙහිදී නයිට්‍රික් අම්ලය H+ ප්‍රතිග්‍රහණය කරමින් භස්මයක් ලෙස ක්‍රියා කරයි. මේ මෙතන H2SO4 එක ඊළඟ ස්ටෙප් එකේදී HSO4- වෙලා තියෙන්නේ. ඒක HSO4- වෙන්නේ මේක H-ක් මෙයා ගන්නවා. එතකොට තමයි මෙන්න මෙහෙම ප්‍රභේදයක් හැදෙන්නේ. මේ ප්‍රශ්නේ කරන්න විනාඩියක් දෙන්න.
බෙන්සීන් නයිට්‍රෝකරණයට සාන්දු සල්ෆියුරික් අම්ලය ගන්න ඕනේ හරි. නයිට්‍රෝකරණයේදී NO2+ ඉලෙක්ට්‍රෝපයිලය හරි 2. නයිට්‍රෝකරණයේදී HNO3 අම්ලය භස්මයක් ලෙස ක්‍රියා කරේ හරි. H2SO4 අම්ලය HNO3 අතර ක්‍රියාවේදී මෙන්න මේක හැදෙනවා හරි. 1. සල්ෆියුරික් වලට වඩා HNO3 ආම්ලතාවයෙන් ප්‍රබලයි වැරදි. HNO3 භස්මයක් විදිහට වැඩ කරනවා. ඕ මේක භස්මයක් විදිහට වැඩ කරන නිසා තමයි H2SO4 අම්ලයක් විදිහට වැඩ කරන්නේ. ඊළඟට බෙන්සීන් නයිට්‍රෝකරණයේදී HNO3 අම්ලයේ විචලනයක් හඳුනා ගන්න පුළුවන් හරි. මෙන්න එක පෙන්ලා තියෙයි. HNO3 වලට ප්‍රෝටෝන ප්‍රතිග්‍රාහක විදිහට වැඩ කරන්න පුළුවන් හරි. 1. නයිට්‍රෝකරණ යාන්ත්‍රණයේ අවසන් පියවරේදී ප්‍රෝටෝන ග්‍රහණය කරගන්නා භස්මයේ HSO4- හරි. H2SO4 අම්ලයේ නයිට්‍රෝකරණ යාන්ත්‍රණයේදී උත්ප්‍රේරකයක් හරි. 2. මෙන්න මේ 27ට ඔයාලා ලියා ගන්න. තරුවක් දාලා නයිට්‍රෝකරණයේදී ඔක්සියන්ට ධනාරෝපණයක් ලැබේ. ඔක්සියන් වඩා විද්‍යුත් ඍණ නිසා ON බන්ධනය මේ ඔක්සියන් නයිට්‍රජන් අතර තියෙන බන්ධනය ON බන්ධනය විඝටනය වෙමින් ජල අණුව සෑදේ.